විදිහට විදිහා බලුවම අපිට වීරිය ගොඩාක් හොයා ගන්න පුළුවන්. ඒ ඇත්තටම මේ ලෝකෙ විදිහට හැම වීරියෙක්ගේම කතා ඒ විදිහට විදිහා පිළිවිලා තියෙනවා. ලංකාවේ යොවුන් සාහිත්‍ය කියන එක හරි එකම විදියකට යන එක. එකම පැටර්න් එක එකම විදියකට යන එක. ඒක වෙනස් කරමු පුතා විදියට. ඒ අලුතින් කරලියට එන යොවුන් නව කතාවක් තමයි මේක. ඇත්තටම මම ගොඩක් කැමති පුතා වෙනස් විදියකට ඉදමු. මේ ලංකාවේ යොවුන් නව කතාව කියන එක වෙනත් මානයකට යොමු කරමු. පුතා තමයි මේ ඕගොල්ලෝ අතර පත් වෙන්න සූදානම්. කතා ලියුණු දහහක් වීරයෝ අතරේ කතා නොලියවිච්ච වීරයන්ගේ කතාව ලහිරු කිතලක මහියගේ චුට්ටා. ඉතින් තව ගොඩක් දේවල් චුට්ටා ගැන කතා කරන්න තියෙනවා. දැන් කොහොමත් මේ වීඩියෝ එකෙන් කතා කරලා ඉවර කරන්න බෑ. ඉතින් එන්නේ නම් අපි චුට්ටා ගැන ගොඩක් දේවල් කතා කරමු. දෙසැම්බර් 11 අවස්සරු චුට්ටා වෙනුවෙන් වින් කරලා තියාගන්න. එදාට මම එනවා. चुट्टा कथा करना चुट्टा एक